හලෝ කොහොමද යාළුවනේ? අද මම කරන්න යන්නේ දියුල් කිරි එකක් හදන්න යන්නේ. මාර ප්‍රශ්නයක් වුණා පටන් ගන්න ඇති. කරන්ට් එක ගියා. දැන් බ්ලෙන්ඩ් එක යූස් කරන්න බෑ. නමුත් දියුල් කිරි එක හදන්නත් ඕනේ. අපි බලමු කොහොමද මේ බ්ලෙන්ඩ් එක නැතුව දියුල් කිරි එකක් හදාගන්නේ කියලා. එහෙනම් වීඩියෝ එකේ මුල ඉඳන් අන්තිම වෙනකන් එක දිගටම රැඳී ඉන්න. බ්ලෙන්ඩ් එක නැතුව හදන්නේ මේ අවුරුදු ගානකින් අපි ඒත් හදමු. අපිට අවශ්‍ය වෙනවා දියුල්, ලුණු, පොල් කිරි ටිකක් ඕන වෙනවා. සීනි ඕන වෙනවා. වතුර වතුර පිරිසිදු ෆිල්ටර් වතුර හරි නැත්නම් උණු කර නිවාගත් ජලය හරි ඕන වෙනවා. ඊට අමතරව මේ වගේ හිස් බෝල් එකක් ඕන වෙනවා. පිහියක්, හැන්දක්, මේ වගේ පෙරා ගන්න පෙරණයක්, මේ වගේ බෝල් එකක්. රයිට් අපි පටන් ගමු වැඩේ. මෙන්න මේ වගේ දියුල් ගෙඩිය පලා ගත්තාම ඇතුලේ තියෙන මේ ටික ඔක්කොම අපි හොඳට කටුවෙන් ඉවත් කරලා මේ භාජනයට එකතු කරගන්න. ඔයාලා දියුල් කාලා ඇති. දියුල් මදේ කනටදී මේ කටුවේ තියෙන එක තමයි රසම. ඉස්සර අපි ඉස්කෝලේ යද්දි එහෙම දියුල් ගස් වලට පොළු ගහලා දියුල් ගස් වල දියුල් කඩාගෙන කාපු කාලෙකුත් තිබ්බා. අපේ දැන් ඉන්න පොඩිත් උන්ට නම් එහෙම කාලයක් නැහැ ඇත්තටම. මේ දියුල් කියන්නේ ඈත අතීතයේ ඉඳන්ම අපි අනුභව කරපු ඉතාමත් රසවත් ගුණවත් පළතුරක්. වර්තමානයේදී අපි අනුභව කරන ඇපල්, මිදි, එතකොට අනිත් ජාන වෙනස් කරන ලද අඹ වර්ග වෙනත් පළතුරු වර්ග වගේ නෑ මේවා. ස්වභාවික පරිසරයේ හැදෙන පළතුරු. අපි පුළුවන් තරම් නැවතත් මේ පළතුරු වලට යොමු වෙනවා නම් අපිට හැදෙන රෝගාවත ගොඩක් වළක්ව ගන්න පුළුවන්. හරි මාතෘකාව වෙන පැත්තකට ගියා. අපි ඊට පස්සේ හොඳින් මේ ටික මෙහෙම මේ අර ඝන ගතිය යන්න ඝනට ගෙඩිය මේ මදේ හැමම අපි දැම්මන මේ වාදනයේට මේ විදිහට පොඩ්ඩක් අර සොෆ්ට් කරගන්න ඕනේ මේ ටික මේ රැල් ටික කුඩු කරගෙන ඊට පස්සේ අපි මේකට පළමුවෙන්ම මේ සීතල වතුර ෆිල්ටර් වතුර ටිකක් දාලා හොඳට මෙන්න මෙහෙම වතුරේ හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. බ්ලෙන්ඩර් එකක් නැතුව දියුළු කිරි හදන්න පුළුවන් කියලා සමහර ගොඩ දෙනෙක් දන්නේ නැහැ. නමුත් ඉස්සර අපි බ්ලෙන්ඩර් එක යූස් කරේ නැහැ. බ්ලෙන්ඩර්ස් නැති කාලේ හැම ගෙදරකම බ්ලෙන්ඩර්ස් නැති කාලයක් තිබ්බා. එතකොට අපි මෙන්න මේ ආකාරයට තමයි අපේ ගමේ අපේ ආච්චිලා හැම හැදුවේ. වෙනසකට තියෙන මේ යොදා ගන්න භාජන ටික විතරයි වෙනස්. නැත්නම් මේ ක්‍රමයට තමයි ඉස්සරම අපි දියුළු කිරි හදලා දීවේ. හොඳයි. දැන් අපි තව වතුර ටිකක් මේකට එකතු කරගන්නවා. දැන් බ්ලෙන්ඩ් එකේදී අපි මේ මික්සර් එක බ්ලෙන්ඩ් එකට දාලා බ්ලෙන්ඩ් කරලා ගත්තාම මේ තියෙන රැල් ඇට එතකොට මදේ ඝනකම් කෑලි ඔක්කොම ටික කුඩු වෙලා සියුම් කෑලි බවට පත් වෙනවා. නමුත් මෙතනදී එහෙම කරන්න දෙයක් නැහැ. හේතුව මේ බ්ලෙන්ඩ් එකක් නැහැනේ. එතකොට අපි මෙන්න මේ විදිහට අතෙන් මේ ඇට මේ දූල් ගෙඩිය ඇතුලේ තියෙන රේණු වගේ හයිය කෑලි ටික ඉවත් කරගන්න ඕනේ. මෙන්න මේ ආකාරයට අපිට පෙරා ගැනීමක් කරන්න පුළුවන්. මේ අවස්ථාවේදී ඒ අර සියුම් කෑලි අර රේණු වගේ තිබ්බේ අපිට ඉතාමත් ඉක්මනින් ලෙහෙසියෙන් ඉවත් කරගන්න පුළුවන් ක්‍රමයක් මේ මම කියලා දෙන්නේ. සාමාන්‍යයෙන් දියුල් කිරි සෑදීමේදී මේ වගේ ඇලුමිනියම් භාජන යොදා ගන්නවා ඉතාමත් අඩුයි. මොකද දියුල් වල තියෙන ඇඹුල් රසය, ඒ කියන්නේ අම්ල තියෙන නිසා ඒ ඇලුමිනියම් එක ප්‍රතික්‍රියා කරලා ඇලුමිනියම් භාජන දිය වෙන්න හැකියාව වුණත් තියෙනවා. ඒකට මේ වගේ පෝසිලින් භාජනයක් හෝ ප්ලාස්ටික් භාජනයක් ගන්න වැඩිය හොඳයි. දැන් අපි දියුල් මිශ්‍රණයට ඇති පදමට සීනි දා ගන්න ඕනේ. ඉන්පසු ලුණුත් දමා ගන්න ඕනේ. ලුණුත් වැඩි දා ගන්න එපා. මදි වුණොත් අපිට ආපහු දාගත්ත හැකි. වැඩි වුණොත් රිවර්ස් කරන්න බෑ. හැමදාම කියනවා වගේ. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්න අපි ඕනේ. ඊට පස්සේ මේකට නැවතත් අර සිසිල් ජලය මද ප්‍රමාණයක් එකතු කරගන්න ඕනේ. දැන් මේක හොඳට මිශ්‍ර වෙලා තියෙන්නේ. ඉන්පසු අපි අර ගත්තේ මම කිව්වේ පොල් කිරි ටිකක් ගන්න කියලා.
මෙතනදී අපිට පොල් කිරි, ෆ්‍රෙෂ් මිල්ක්, එතකොට පිටි කිරි දිය කරලා ඒ ඕන එකක් ගන්න පුළුවන්. කොකනට් පවුඩර් තියෙනවා නම් කොකනට් පවුඩර් ටිකක් ඝනකමට උගුවට වගේ හදලා දිය කරලා ගන්න. තව විශේෂ දෙයක් කියන්න ඕනේ. දැන් මේක අපි කෙලින්ම බීමර්නේ පාවිච්චි කරන්නේ. එතකොට පොල් කිරි මිරිකද්දි ටැප් එකේ වතුර කෙලින්ම අරගෙන පොල් කිරි මිරිකන්න එපා. පුළුවන් තරම් පිරිසිදු වතුර. ඒ කියන්නේ ෆිල්ටර් වතුර හරි නැත්නම් උණු කර නිවාගත් ජලය වගේ අරගෙන පොල් කිරි මිරික ගන්න. එක පොල් කිරි දිය කරගන්න වැඩේ කරන්න. කෙලින්ම ටැප් එකේ වතුර ගන්න එපා. මොකද අපි මේක ලිපේ තියලා රත් කරලා නටවලා ගන්නේ නෑ මේ පානය. හරි. දැන් අපේ පානය සාදායි අවසන්. හොඳයි. අපේ රසම රස දියුල් කිරි පානය බලමු බීලා කොහොමද මේකේ රස කියලා. සුපර්. ඔයත් මේ විදිහටම හදන්න. හදලා මේකේ රසගුණ කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න. පුළුවන් නම් ෆොටෝ එකක් ගහලා ස්ක්‍රීන්ෂොට් එකක් හරි අරගෙන පුළුවන් නම් ෆොටෝ එකක් ගහලා දාන්න කමෙන්ට් එකක් විදිහට. එහෙනම් සීකුක් channel එක subscribe කරුනේ නැති කෙනෙක් නම් ඔයා මේ දැම්ම subscribe button එක click කරගෙන bell icon එක click කරලා යන්න. අපි අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. එතකන් හැමෝටම ජය වේවා.